ඇතම කිව්වොත් දැන් නම් මට පිස්සු ඇදලා තියෙන මේක මාර බඩු ගොඩක් මට හිතාගන්න බෑ මාර. Hi, welcome to Chanketh Travels. ඉතින් දැන් මම යන්නේ ෂෙන්සෙන් වල තියෙන හොඳම shopping mall එකකට. මේ ගෙයක් ගන්න නම් වර්ග මීටර එකට ශ්‍රී ලංකාවේ මුදලින් ලක්ෂ 70ක් 7 මිලියන. ඒ කියන්නේ RMB 1,55,000ක් විතර තමයි. ඉතින් මේ ගෙයක් ගන්නවා කියන්නේ ඔය ලොකු අපාර්ට්මන්ට් එකකින් තමයි ගෙයක් ගන්න වෙන්නේ. ඔන්න අපි ආව KK mall එකට. ඉතින් මුලින්ම අපි ඩිනර් ගන්න රෙස්ටුරන්ට් එකක් බලන ගමන් ඉන්නේ. ඉතින් යාළුවා ගොඩක් කෑම try කරන්නේ රෙස්ටුරන්ට් වල ඉස්සරහා තියලා තියෙනවා free. ඉතින් කොයිමුන් ලුම් රෙස්ටුරන්ට් එකෙන් තමයි ඩිනර් ඕඩර් කරේ. ඉතින් ඔක්කොම පේමන්ට්ස් කරන්නේ WeChat වලින්. දැන් මේ දාලා තියෙන්නේ නිකන් බලා ගන්න. හැබැයි මේට වඩා ගොඩක් දේවල් තියෙනවා මෙතන. ඉතින් මේක ගොඩක් crowded shopping mall එකක් නිසා කස්ටමර්ස්ලා ගොඩක් වෙලා waiting එකේ තියන් හරි ඉක්මනට යාලා අපේ කැම ටික රෙඩි කරලා දුන්නා. ඉතින් මේ රෙස්ටුරන්ට් එක හරිම අමුතු concept එකකට තමයි ඩිසයින් කරලා තිබ්බේ. ඉතින් අපි ටේබල් එකේ වාඩි වුණාම පේන්නේ ලොකු බිල්ඩින් එකක් මැද අපි වාඩි වෙලා ඉන්නවා වගේ. ඉතින් ඒ වගේම හරිම කලර්ෆුල් ඩයිනින් ටේබල් එක වටේ ෆ්ලෝර් ලෙවල් එකට හදලා තිබුණේ. ඉතින් ඒක හරිම ලස්සනයි. ඉතින් මේ බැම්බූ ස්ප්‍රවුට්ස් උණගහේ මදෙන් තමයි ගන්න. හරිම රසයි. ඉතින් මේ චිකන් බාබකියු එක මේ කළු පාටේ තියෙන ටේබල් තව ටිකෙන් මම ඒකත් කනවා. අතත් පිච්චුණා. ලයිට් is මෂ්රූම් වගේ. ඉතින් මේක රෝස්ටඩ් පීනට්ස් එක තමයි එන්නේ. මේකේ නිවිති වගේ හැබැයි සෝස් එකකුත් ස්ටීම් කරලා එන්නේ මාරම රසයි. ඉතින් අපි සැරට කන නිසා වේලපු මිරිස් තල ඉස්සෝ දැල්ලෝ ආපු සුප් එකක් ගෙනාවා. ඒක අපිට සැරුණේ නෑ. දැන් යන්න හදන්නේ කොහොමරි Apple Store එකට අනිවාර්යෙන් යනවා. DJ Store එකට පුළුවන් වුණොත් යනවා. ඉතින් මම ආසම ස්ටෝර් එකක් ඕද. ඉතින් යන්නේ අතරේ අපේ අම්මා තැන තැන නතර වෙනවා. ඇත්තටම පිස්සු හැදෙනවා මේ shops වල තියෙන ඒවා දැක්කම. ඔයගොල්ලෝ දැකලා ඇතිනේ Chinese toys, stationeries වගේ ඒවා කොච්චර ලස්සනද කියලා. ඉතින් අපේ මල්ලිට ඉතින් toy shop එකක් ළඟින් යනකොට ඒවා ඇතුළට යන්න ඕනේ. ඉතින් හැබැයි එයා ඉල්ලලා කරදර කරේ නෑ. එයා හෙව්වේ watch control remote car එකක්. ඒක ලංකාවේ නෑ. ඉතින් මේ හැමතැනම හෙව්වා අන්තිමේදී හම්බුණා. ඉතින් ඔෆ්ලෝග පාල්ල වහිනවා. ඉතින් ඔන්න අම්මා නැවතුණා බකමූණු හෑන්ඩ් බෑග් ස්ටෝල් එක. ඉතින් මේ toy shops නම් පිස්සු වැදුනා ඇත්තටම. ඇතම කිව්වොත් දැන් නම් මට පිස්සු ඇදලා තියෙන මේක මාර බඩු ගොඩක් මට හිතාගන්න බෑ මාර මගේ ඩ්‍රීම් බඩු ගොඩක් තියෙන මෙතන. ඉතින් ඔහොම ඇවිදගෙන යනකොට මගේ ස්ටෝල් එක තමයි මම හොය හිටියේ. ඉතින් ඔන්න හම්බුණා ගැජට් ස්ටෝර් එකක්. ඉතින් දැන් ඉන්නේ මම මේක අතරමං වෙන්නයි යන්නේ. ඉතින් අද දවසේ හැපියස්ට් අවර් එක තමයි මේක. ඉතින් මෙච්චර අලුත් ටෙක් ගැජට්ස් ගොඩක් මම කොහෙවත් එක්ස්පීරියන්ස් කරන්න ලැබිලා නැහැ. ඉතින් මේක නම් පුදුම වෙලාවක් හිටියා මේක. ඉතින් හැබැයි තාත්තා අපි කාටත් දේවල් බලන්න ඕන තරම් වෙලාවක් දීලා හිටියා. ඉතින් පිස්සු හැදෙන ප්‍රයිසස් ඉතින් හැම එකම රුපියල් 45න් වැඩි කරලා ගත්තම ලක්ෂ ගණන්. ඒක නම් ඊළඟට ගියා වගේ iMac තියෙනවා, iPhones තියෙනවා, iPads තියෙනවා. හිතා ගන්න බෑ ඒක. මම iPhone ටිකක් චෙක් කරන්න ඕනේ. ඒ 14 Pro එකේ මේක. මේක 14 Pro. ROG ලැප් එක 1.5 million laptop එකක් ROG Strix. ඉතින් දැන් ගොඩක් රැ වෙලා දැන් අපි හොටෙල් එකට ඩ්‍රොප් කරන්න යන ගමන්. මේ තියෙන BMW ස්ටෝර් එක. What inside? See, that is Tesla.
ඒ වගේම ටෙස්ලා ස්ටෝර් එක, ඒ වගේම Volkswagen ස්ටෝර් එක. ඉතින් රෑ වෙලා හින්දා අපිට ඇතුළට යන්න ගිහින් බලන්න බැරි වුණා. ඉතින් අන්තිමට අපි යන්නේ ෆ්ලයිಓවර් එක නැත්තම් කවර් කරපු ගුවන් පාලමකින්. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්න, channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් තව වීඩියෝ ගොඩක් තියෙනවා. අදට මේ ඇති. Goodbye.